Just Hello boys. අර සාදරයෙන් පිළිගන්නවා ඉතින් Dragons YouTube channel එකට. Welcome. අද යන තියෙන පොඩ්ඩක් වෙනස්ම වීඩියෝ එකක්. අද ගෙනල්ලා තියෙන්නේ, ඇත්තටම මම මේ කියන්න කලින් කියන්න නෑ, ස්කින් එක නෑ සෝරි කියලා. හරි, අද ගෙනල්ලා තියෙන්නේ ඉතින්, ෆාම්ස් එකක් ගැන හදන්නේ කොහොමද කියලා. අද හදන්න යන්නේ සුගර් කේන් ෆාම් එක. ඔව්, සුගර් කේන් ෆාම් එකක් හදන්න යන්නේ. හරි. වැඩිදුර කතා නෑ, මේක හදන්න යන්නේ ඉතින් අපි, මේක හදන්න දෙකක් තියෙන ක්‍රම. අරක එහා පැත්තේ ඒක අනික් ක්‍රමයෙන් මම හදලා පෙන්නනවා. පළවෙනි ක්‍රමය මෙන්න මේ ටික. මං කියන්නම්. පළවෙනි ක්‍රමයෙන් හදන එක, ඇත්තට නෙදර් යන්න ඕනේ, දෙකටම නෙදර් යන්න ඕනේ. මොකද අර ඔබ්සර්වර් කියලා ජාතියක් තියෙන එක හදන්න නෙදර් ක්වෝට්ස් ඕනේ. හරි, ඉතින් ඒක හදන්න යන්න ඕනේ, නෙදර් එකට. නෙදර් එකට යන්න ඒක අනිවාර්යෙන්ම. ඊට පස්සේ ඔයාලට මං කියනවා 1.19 වල යට කට්ටිය මේක හදන්න ඕනේ. මේ තියෙන මේ තියෙන ජාති ටික ඕන නම්, 1.19 වල උඩ අනික ඒ 1.19 වල දාන්න මම මේ දාන්න. ආන් ඒ මේ ස්වැම්ප් බයෝම් එක. ඒ ස්වැම්ප් බයෝම් එකට ගිහිල්ලා තියෙනවා නම් ඒකෙන් තියෙන මඩ් කියලා ජාතිය, මඩ. අනේ මඩ ඕනේ අනිත් එක හදන්න එක මම පෙන්නන්න තව චුට්ටකින්. හරි. ඔයාලට මඩ නැත්තම් ස්වැම්ප් බයෝම් එකක් නැත්තම් ඇයි යකෝ බලන්න කියන. හරි මේ ඒව නෑ. මේ ඕන නම් මේ මෙන්න මේ මෙටීරියල් ටික ඕනේ. හරිද? මේ ස්වැම්ප් බයෝම් එක හම්බුනේ නැත්තම් ඔයාලා ස්වැම්ප් බයෝම් එක කනවා නම්, හොයනා ගත්තා නම් මෙන්න මේ ටික මෙච්චරයි යන්නේ. මොකද අර හින්න ගොඩක් ජාති නම් කරන්න ඕන දේ මෙන්න මේ මඩ් වලින්. මේ මඩ් තියෙන්නේ ඔයාලට වෙන ඉතින් මඩ්. මේ මඩ් වලින් කරන්න පුළුවන්. ඒක ඔයාලට මඩ් හම්බුණත් ඉතින්, ලේසි වැඩ. හරි. බලමු. මුලින්ම මං අරක හදන්නේ මේ නෝමල් එක. හරි, හා. මේ හරියන්නේ. මහම කරදරයක්. හරි. මුලින්ම මං මේ ටික කඩ ගන්න. හරි, ඊට පස්සේ මුලින්ම කරන්න ඕන ඔයාලා මේ, මං මේක නිකන් අපක් තියාගන්න. හරි, මම ඔයාලා මුලින්ම කරන්න ඕන මං ක්‍රියේටිව් ඉන්නේ. මුලින්ම මෙහෙම අටක් කඩා ගන්න ඕන. අට, අට, අටයි. හරි, ඊට පස්සේ ඔයාලා අටක් කඩාගෙන, මෙන්න මෙහෙම දෙකක් මේ මැද්දෙන් වගේ, මැද්දෙන් වගේ, ඔව්, මැද්දෙන් වගේ කඩා ගන්න ඕන. හරි. ඊට පස්සේ කඩාගෙන මම ඇති. ඊට පස්සේ, ඔයාලා කරන්න ඕනේ දේ තමයි මෙන්න මෙහෙම කරලා චෙස් දෙකක්. චෙස් දෙකක් මෙතනින් ගහගන්න. මෙන්න මෙතනින් ගහගෙන ඊට පස්සේ ආයේ මේ යට කඩනවා. අනේ මන්ද මට කියලා වැඩක් නෑ, මහම කරදරයක් ඉතින්. පුදුම කරදරයක්. හරිද? හරි, ඊට පස්සේ කියන්න ඕනේ අපිට හොපර් 12ක් ඕනේ. 12ක් නම් ඕනේ නෑ මං හිතන්නේ. මං අටක් වගේ තිබ්බද ඇති. මෙතන ඊට පස්සේ මෙහෙම එකක් ගැහුවා. මෙහෙම, මෙහෙම, මේ කොට නගලා මෙන්න මෙහෙම. ගානට ගහන්න ඕනේ නැත්තම් සිස්ටම් එක වැඩ කරන්නේ නැති වෙනවා. චෙස්ට් එකට මෙහෙම ගහලා, අහම, අහම, මෙහෙම ගහන්න. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ බ්ලොක් එක කඩලා, වැඩි එකක් එන්න නේද? හරි, ඒක ගණන් ගන්න ඕනේ. මේ බ්ලොක් එක කඩලා රෙඩ්ස්ටෝන් ටෝච් එකක් අරන් මෙන්න මෙහෙම ගහගන්න. ඔව්, ඔහොම ගහගන්න. ඔව්, ඔහොම ගහගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ පවර් රේල් කියන එක තුනක් ඔන්න ඔහොම ගහන්න. මේ පැත්තෙන් අන්න මේ පැත්තෙන් මෙහෙම කක්ක විතර කරන්න බෑ. මේ රෙඩ්ස්ටෝන් ටෝච් එක ගහලා පවර් රේල් තුනක් ගහන්න. ඊට පස්සේ ඒක වැඩක් නෑ. මම මෙහාට අයින් කරනවා. ඊට පස්සේ ලිකන් රේල් ගන්න ඕනේ. මේ ලිකන් රේල් අරන් මේ මෙහෙම දෙකක් ගහන්න. මෙතන මේක කෙලින් ගහන්න එපා, රෙඩ්ස්ටෝන් ටෝච් එක කෙලින් ගහන්න එපා කවදා. මෙන්න මේ පැත්තට එකක් කරලා මේකෙන් ඔහොම ප්ලේස් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මේක උඩින් කෙලින්ම මයින් කාට් විත් හොපර් එකක් දාන්න. ඒක ඔහොම යවන්න. දැන් ඒක ඔහොම මෙහෙම මෙහෙම යනවා. ඊට පස්සේ ඔයාලට මේකෙන් මෙන්න මෙහෙම උඩින් ඩර්ට් ලේයර් එකක් යන්න ඕනේ. ඔන්න ඔහොම ඩර්ට් ලේයර් එක. ඩර්ට් ලේයර් එකක් ගියාම එතන මේක තමයි හරි. කියන්න මේක මෙතන මේ රෙස්ටොරන්ට් ටෝච් එක මේ මෙහෙන් ගහන්න. හරි, දෙක මට මතක නෑ, දෙක ඔයාලා ඒක බලන්න. මේ පැත්තෙන් මේ චෙස්ට් ගහන පැත්තෙන් තමයි රෙස්ටොරන්ට් ටෝච් එක ගහන්න ඕනේ. එහෙම එහා පැත්තෙන් ගහන්න එපා. ඒක පොඩි මැෂින් එකක් තියෙනවා. ඔන්න අර ගියා. ඔන්න ඔහම ඊට පස්සේ උඩින් මෙහෙම රෙඩ් ලේයර් එකක් යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට තියෙන මේ පැත්තෙන් මෙහෙම මේ බ්ලොක් එක ගන්න ඕනේ.. මේ බ්ලොක් එකෙන් මෙහෙම ඔන්න මම හදන්න. එක බ්ලොක් එකක් එහෙන් තියලා හදන්න තියෙන්නේ. දැන් ලේසි මම මේක ඉක්මනට යයි. හරි, දැන් ඔයාලට පේනවා මේ විදිහට හදාගත්තා. ඊට පස්සේ ඔයාලට තියෙන වතුර බකට් එකක් ගත්තා. මෙන්න මෙහෙම දැම්මා. ඔන්න ඔහොම ගානට එයි. ඊට පස්සේ ඔයාලට කියන්න තියෙන්නේ මේකෙන් දැන් මෙහෙම ආයේ මේ වතුර ගහනවා, වතුර ගහනවා, වතුර ගහන්න එපා. මේ උඩ ඔහොම බ්ලොක් ලේයර් එකක් එනවා. ඊට පස්සේ, ඉතින් මම මෙහෙමත් වහ ගන්නවා. චෙස්ට් එක පැත්ත තියලා මම මෙහෙම මේ බ්ලොක් එක වහ ගන්නවා. ඔන්න ඔහොම තියෙන්න ඕනේ. දැන් මෙහෙමත් කමක් නෑ ඈ. චෙස්ට් ඒරියා එක හරි. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන්නේ, මේවා වැඩක් නෑ, මේක වැඩක් නෑ. ඊට ඔයාලට තියෙන මෙන්න මේ මේකත් වැඩක් නෑ. ඊට පස්සේ තියෙන පිස්ටන් අටක් තියෙනවා. මේ පිස්ටන් අට මෙන්න මේ අර ලේයර් එකක් ඇදන් ගියේ. අර වතුර එක උඩින්, ආ මේ ලේයර් එක උඩින් මෙන්න මෙහෙම අට ප්ලේස් කරන්න. අන්න ප්ලේස් කළා. ඊට පස්සේ මේ පැත්තට එන්න. දැන් මෙහෙම පුරවගෙන යන්න ඕන. පුරවගෙන ගිහිල්ලා මෙන්න මේ ඔබ්සර්වර් මේ පැත්තට ඇවිල්ලා මේ පිස්ටන් පැත්තේ ඉඳලා නෙමෙයි මේ පැත්තට ඇවිල්ලා මේ පිස්ටන් උඩින් ඔහොම ක්ලික් කරගෙන අටම ක්ලික් කරන් යන්න. සාය මේ ටෙම්පරරි බ්ලොක් එක අරන් ටෙම්පරරි නෙමෙයි මේක ලස්සනට ඩෙකොරේෂන් බ්ලොක් එකක් කරන් මෙන්න ඔයාලා හදන බ්ලොක් එක මෙහෙම ගන්න. ඊට පස්සේ රෙඩ්ස්ටෝන් අටක් කරන් මෙන්න මේ ඔබ්සර්වර් තියෙන්නේ. අන්න ඔබ්සර්වර් ගන්නට මේ හැදయ్య. මට වෙන ඉතින් ගානට ආවා. ඊට පස්සේ ඉතින් මේක ඔහොම දෙකක් උස්සන්න තමයි තියෙන්නේ. හදලා ඉවරයි. සරල සුගර් කේන් එක දැන් මේක හිතන්න. අන්න ඔක තමයි සිස්ටම් එක. තව යාට මේක මේ ඔබ්සර්වර් ගන්නට උස්සන්න ඕනේ. නැත්තම් මේ පෙළවෙන්න මේ අය ඕනේ නෑ. රෙඩ්ස්ටෝන් ටික ඉතින් නැත්තම් මේ මෙතන සුගර් කේන් හිට වෙනවා. හරි. දැන් හරි. දැන් ඕන ඔයාලට මේකෙන්, පොඩ්ඩක් ඉන්න. ග්ලාස් වගේ ජාතියක්. ග්ලාස් පේන් ගහන්න එපා කවදාත්. ග්ලාස් බ්ලොක් ගහනවා නම් ගහන්න මේ විදිහට. ලස්සනට ඩෙකොරේට් කරන්නත් පුළුවන් ඔයාලට ඕන විදිහට. ඔයාලට මං නම් ඩෙකොරේට් කරන්නේ නෑ දැන්. ඔන්න හරි. දැන් බලමු මේ වැඩ කරන්නේ කොහොමද කියලා. මං පොඩ්ඩක් මේක ඉක්මනින් කරලා තියෙන්නේ. ඉක්මනට එවලා. ඔයාලට වෙන ගානට මෙන්න මේ විදිහට වැඩ කරන්නේ ආය පස්සේ. ඒක ඔයාලට මේක රිපීට් කර කර තුන හතර හදන්න පුළුවන්. එතකොට පස්සේ විදිහට ඉඳී තුනෙන් එතකොට එනවා. ඔයාලා බලාගත්ත හැකි දැන් මේක කොහොම වැඩ කරන්නේ. ඔයාලට පේනවාද, මේක කොහොම වැඩ කරන්නේ? දැන් මෙතන බැලුවොත් ඔයාලට එනවා සුගර් කේන්. ඔයාලට මේක මේ එෆිෂියන්සි නැත්තම් මදි නම් ඔයාලට මේක රිපීට් කර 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 10ක් වුණත් ඇති හැකි, 20ක් වුණත් ඇති හැකි, 20ක් කරලා මේක පට්ට විදිහට එෆිෂියන්සි කර කර ගත්තා. හරි. මේක තමයි ඉතින් මේකට ගොඩක් මෙටීරියල් ගියා. අන්න මේ සේරම ඒවා ගත්තා. ඊළඟට කියන්න තියෙන්නේ මේ මඩ් වලින්. මඩ් වලින් කරන දේ. ඉතින් මඩ් වලින් ටිකයි යන්නේ. මේ ටික මෙහෙම කඩා ගන්නවා. හරි, අර වගේමයි. මේ විදිහට ඔයාලා බ්ලොක් අටක්, බ්ලොක් අටක් කඩා ගන්න. හරි, ඊට පස්සේ මැද්දෙන් ඔන්නහම කඩා ගන්න. ඊට මේක ඩබල් බ්ලොක් කඩා ගන්න අටක්. ඊළඟට තියෙන, මෙන්න මෙහෙම චෙස්ට් දෙකක් ගැහුවා. අන්නහම හෝපර් ගැහුවා. හරිද? මුලින්ම මෙන්න මෙහෙම හෝපර් ගහන්න තියෙනවා. දැන් ෂිෆ්ට් එක දෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට තියෙන මේක දිගේ කෙලින්ම මඩ්. මෙන්න මෙහෙම මඩ. අර හෝපර් ටික වැහෙන්න. මඩ ඇද්දා. ඊට පස්සේ මේක අනේ මන්ද මාරම කරදරයක් ඈ. වැඩක් කරන්න දෙන්නේ නෑ. ඊට පස්සේ මේ පැත්තෙන් ඔයාලට මෙන්න මෙහෙම එළියක් කඩන්න ඕන අටක්. ඒකට වතුර බකට් ඕනේ. මම වතුර බකට් ගන්න. තර හරි නෑ. ඔකේ හරි. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන වතුර බකට් එකක් දාන්න තියෙනවා. වතුර බකට් එකක් දැම්මම ගානට එනවා. ඊට පස්සේ මේ මෙන්න මෙහෙම මේක වටේ ඔන් ඔහම යන්න තියෙනවා. ඊට පස්සේ අර වගේම වතුර එක වහන්න ඕනේ. හරිද? මෙතනින් වතුර එක ඔහොම ඔහොම වහන්න ඕනේ. ගානට තියෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලා අර වගේම පිස්ටන් අර අරකමයි කරන්න ඕනේ. රිපීට් කරනකොට දැන් අරක. හදලා ඉවරයි. ඔව් ඒකත් හදලා ඉවරයි. ඉතින් මේ දැන් මම මේ පොඩ්ඩක් ඩෙකරේෂන් කරන්න අර වීදුරු දාලා වෙන්නන්න. වීදුරු දාන්න අර ග්ලාස් අරන් එන්න. කෙලින්ම නෝමලි අන්නහම ඔයාලන්ට චෙස්ට් එකට එනවා. පේන ඇති ගානට පොඩ්ඩක් මේ අර ටික් ස්පීඩ් එක වැඩි කරලා ඉඳන් එන ගාන පෙන්නන්නේ නැත්තේ. දැන් දැන් ඉරෙනවා. හරිද? ඉතින් මේක ඔහොම තමයි. දැන් අරකින් ඒ ටිකට අරගෙන කීයක් වැඩි දන්නේ නෑ. ඒ ටික් ස්පීඩ් එක වැඩි කරලා ඉඳන් නැත්නම් ඔච්චර එෆිෂියන්සි නෑ. ඔයාලට මේක රිපීට් කර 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 ඔය ගාන තමයි තියෙන්නේ. හරි. ඔන්න හැදුවා. අර විදිය තමයි ලේසි. හරිද? ඔයාලට ස්වැම්ප් බයෝම් එකක් හම්බ වෙනවා නම් ඇත්ත නම් කිව්වොත් මට හිතා ගන්න බැරි මේ යකා කවුද? මට හිතා ගන්න බැරි කවුද කියලා. හරි ඉතින් දැන් ඉතින් ආයෙත් සෙට් වෙමු ඉතින් වීඩියෝ එකෙන්. මූ නම් මහම කරදරයක් වුණා වීඩියෝ එක. ආයි ඔට ස්කින් පීස් එකක් දාලා යන්න. හරි. මොකද ඉතින් ඉතින් ක්‍රම දෙකටම හැදුවා අරක තමයි ලේසි. ස්වැම්ප් එකක් හොයාගන්න. මේක ටික අමාරුයි අර රේල් හදන්න ගෝල්ඩ් ඕනේ ඒවා. හරි. ආයෙත් සෙට් වෙමු ඉතින් මේ අපිට මං ඊළඟට ක්‍රීපර් ෆාම් එකක් අරන් එන්නත් පුළුවන්. ක්‍රීපර් ෆාම් එක, විස්පි ෆාම් එක, ස්මෝක් ෆාම් එක, ඕන ෆාම් එක මොකක් හරි කියන්න පුළුවන්. හැමෝටම සුබ දවසක්.